විද්‍යාවට ඔප්පු කළ නොහැකි අධිමානයන් යථාර්ථයක්ද? සුවිශේෂී මිනිසුන් අනාගතය පිළිබඳ සිදු කළ පුරෝකථනයන් සත්‍ය විය හැකිද? බාබා වෙන්ගාගේ සහ නෙස්ට්‍රෝඩාමස්ගේ ලෝක සංග්‍රාම පුරෝකථන සත්‍යද? තුන්වන මානයෙන් එහා අධි යථාර්ථවාදී විග්‍රහයන් පුරෝකථනය කරන ත්‍රයිමාන. අනාගතය පිළිබඳව විවිධ පුද්ගලයන් විවිධ මත පුරෝකථනය කරලා තිබෙනවා. ඔවුන් මේ මත පුරෝකථනය කරන්නේ කොහොමද? ඒවයි සත්‍යභාවය කුමක්ද? මේ සියල්ල ප්‍රශ්නාර්ථයක්. ඒ වගේම මේ කරුණු තවමත් විද්‍යාව තුළින් තහවුරු කරන්න හැකියාවක් ලැබිලා නැහැ. හැබැයි එහෙම සඳහන් කරපු ඇතැම් පුද්ගලයන්ගේ මත මේ සජීවී ලෝකයේ තුල යථාර්ථයක් වෙලා තිබෙන අවස්ථා බොහෝමයක් තිබෙනවා. හැබැයි තවමත් විද්‍යාවට ඔප්පු කරන්න බැරි බොහෝ දේවලුත් මේ විශ්වයේ පවතිනවා. විද්‍යාව තුළින් තහවුරු කරපු දේවල් යථාර්ථවාදී තර්ක තුල පවතින දේවල්. හැබැයි අධි යථාර්ථවාදී අධිමානසික බල සහ භූමියේ ප්‍රජාවට විශ්වාස කළ නොහැකි දේවල් ඕන තරම් මේ විශ්වයේ පවතිනවා. ගැටලුව තිබෙන්නේ මේ කරුණු විශ්වාසය කියන සාධකයේ මත පමණක් පදනම් වීම. එයට භූමියේ තර්ක පදනම් කරගන්න අමාරුයි හෝ මේ සාධක විග්‍රහ කර ගැනීමට තරම් විද්‍යාව හෝ මිනිසාගේ බුද්ධිය තවමත් දියුණු වෙලා නැහැ. අන්න ඒ නිසා මේ දේවල් අපිට බැහැර කරන්නත් බෑ. අනාවේක පළ කරපු පුද්ගලයන් අතුරින් ඉහළින්ම සිටින පුද්ගලයෙක් තමයි නොස්ට්‍රඩාමස්. ප්‍රශ්නයේ හිටපු ජ්‍යොතිෂ්‍යවේදියෙක්. අනාගතය පිළිබඳව පුරෝකථනය කරමින් කවි පොත් 942ක් නොස්ට්‍රඩාමස් රචනා කරලා තිබෙනවා. ඔහුගේ පුරෝකථන අතර මේ වෙනකොට සත්‍යයක් වෙලා තිබෙන පුරෝකථන බොහෝමයක් තිබෙනවා. පළවෙනි පුරෝකථනය තමයි ප්‍රංශ විප්ලවය. ඔහු සඳහන් කරලා තියෙන්නේ ප්‍රංශයේ ගොවීන් විසින් වංශාධිපතිවරුන් පන්නා දමා රාජකීයත්වයේ ලබා ගන්නවා කියලා. කියපු විදිහටම ප්‍රංශ විප්ලවය සිදු වුණා. ඒ වගේම දෙවෙනි හෙන්රි රජුගේ මරණය, ලන්ඩනයේ මහා ගින්න, හිට්ලර්, චාල්ස් ඩී ගෝල්, පරමාණු බෝම්බය වගේ අනාවැකි බොහෝමයක් මේ වන විට යථාර්ථයක් බවට පත් වෙලා තියෙනවා. නොස්ට්‍රඩාමස් 2022 වර්ෂය පිළිබඳව ඉදිරිපත් කරලා තිබෙන අනාවැකි වලින් මේ දිනවල වැඩිම කතාබහකට ලක් වෙලා තිබෙන අනාවැකිය තමයි නැගෙනහිරින් ප්‍රංශයට ආක්‍රමණයක් එල්ල වෙනවා කියන අනාවැකිය. නොස්ට්‍රඩාමස් සඳහන් කරලා තියෙන්නේ 2022 අවුරුද්දේදී යුරෝපය තුල ඇතිවන යුද්ධයක් නිසා තුන්වන ලෝක යුද්ධය ආරම්භනවා කියලා. නිල් හිස සුදු හිසක් වන තරමටම විනාශයක්. ප්‍රංශයේ යහපත් බව නිසා වැඩියෙන් වන්දිගිවීමට සිදුවේ කියන දේ තමයි මෙහි සරල අර්ථය. මේ අනාවැකිය මේ තරමටම ලෝකයේ කතාබහට ලක් වෙන්න ප්‍රධානතම හේතුවක් වෙලා තියෙන්නේ මේ දිනවල පවතින රුසියානු යුක්‍රේන අර්බුදය. මේ යුද්ධය නිසා ලෝක යුද්ධයක් ඇතිවීමේ අවදානමක් තියෙනවා කියලා මුළු ලෝකය තුලම කතාබහට ලක් වෙනවා. මේ යුද්ධය තියෙන අතරතුරේ ලෝකයේ අංක 1 න්‍යෂ්ටික බලවතා වන රුසියාව සහ අංක 2 න්‍යෂ්ටික බලවතා වන ඇමරිකාව ඇතුළු යුරෝපා රටවල් අතර යුදමය වශයෙන් අවදානමක් මතු වෙලා තියෙනවා. රුසියානු යුක්‍රේන අර්බුදය අතරතුර රුසියානු ජනාධිපති ව්ලාදිමිර් පුටින් බොහොම පෙරෑරුම් ප්‍රකාශයක් සිදු කරනවා. මේ යුද්ධයට අතපොවන ඕනෑම කෙනෙකුට දරුණු ප්‍රතිවිපාක විඳීමට සිදුවනු ඇත. මේව ප්‍රකාශයක් කරන අතරතුරේ තමයි යුක්‍රේනය මුළු ලෝකෙන්ම උදව් ඉල්ලද්දී කිසිම රටක් සාධනීය උදව්වක් නොකරනකොට ප්‍රංශයේ මැදිහත් වෙලා යුක්‍රේනයට අවි ආයුධ සපයන්න පොරොන්දු වෙන්නේ. ඒ කියන්නේ රුසියාව ආරම්භ කරපු යුද්ධයට යුක්‍රේනයට මුහුණ දෙන්න වෙනකොට ඇමරිකාව ප්‍රධාන අනිකුත් රටවල් සම්බාධක විතරක් පනවල අතපෙහෙදා ගනිද්දී ප්‍රංශය සැලකිය යුතු මට්ටමේ මැදිහත් වීමක් මේ යුද්ධයට සිදු කරනවා. මේත් එක්කම තමයි රුසියානු ජනාධිපති ව්ලාදිමිර් පුටින් තමන්ගේ න්‍යෂ්ටික අවි සියල්ල සීරුවෙන් තැබීමට නියෝග කරන්නේ. මෙන්න මේ කාරණාවත් එක්ක තමයි නොස්ට්‍රඩාමස්ගේ අනාවැකිය නිර්වචනය වෙන්නේ. රුසියානු යුක්‍රේන අර්බුදයට සාධනීය මැදිහත්වීමක් කරපු පළවෙනි රට ප්‍රංශය. නොස්ට්‍රඩාමස් කියපු විදිහට ප්‍රංශයේ යහපත් බව නිසා වැඩි වන්දියක් ගෙවන්න වෙනවා කියන කාරණාව සත්‍යයක් වීමේ සම්භාවිතාවක් තියෙනවා. ඒ වගේම 2022 අවුරුද්දේදී නොස්ට්‍රඩාමස් කියපු විදිහට මේ වෙනකොටත් යුරෝපය තුල යුද්ධයක් ඇති වෙලා ඉවරයි. ඒ වගේම නොස්ට්‍රඩාමස් කිව්වා 2022 අවුරුද්දේදී ආහාර අර්බුදයක් සහ ආර්ථික අර්බුදයක් ඇති වෙනවා කියලා. දැඩි ආර්ථික උද්දමනය සහ කුසගින්න නිසා ලෝකය පුරාම කැරලි ඇති වෙනවා කියලත් නොස්ට්‍රඩාමස් කිව්වා. ඉටිපන්දම් වලට වඩා මීපැණිවල මිල ඉහළයි. තිරිගු පිටි මිල ඉතා ඉහළයි. මිනිසා කලබල වී ඇත. ආහාර සම්බන්ධයෙන් මිනිසාගේ බලාපොරොත්තු සුන් වී තිබේ.
මේ වෙනකොටත් ලෝකය කොවිඩ් වසංගතය නිසාත් දැඩි ආර්ථික අවපාතයකට මුහුණ දීලා තිබෙන්නේ. ඒ වගේම මේ වෙනකොට පවතින රුසියානු යුක්‍රේන අර්බුදය නිසා බොරතෙල් මිල පෙර නොවූ ආකාරයට ඉහළ ගිහිල්ලා. බොරතෙල් මිල ඉහළ යාම හැම දෙයකටම බලපානවා. හැම දෙයකම මිල ඉහළ යාමට බලපානවා. අන්න එතනින් ආර්ථික අර්බුදයක් ඇතිවීමේ මූලික පදනම වැටිලා ඉවරයි. ඔබ දන්නවද යුරෝපයේ තිරිඟු මල්ල කියන්නේ කොහෙටද කියලා? යුරෝපයේ තිරිඟු මල්ල කියන්නේ යුක්‍රේනයට. ඒ වගේම ලෝකයට වැඩිපුරම තිරිඟු සපයන්නේ රුසියාව. මේ වෙනකොට යුක්‍රේනයේ ඉන්නේ යුද්ධක. ඒ වගේම රුසියාවට මුළු ලෝකෙම සම්බාධක පනවලා. දැන් ලෝකයේ යුද්ධයක පැටලුනොත් ලෝකයට තිරිඟු පිට සපයන අනෙකුත් ප්‍රධාන රටවල් වන ඇමරිකාව සහ ප්‍රංශයත් අනිවාර්යෙන්ම මේ යුද්ධ කොටස්කාරයෝ වෙනවා. දැන් ඉතින් යුරෝපය ඇතුලේ ආහාර හිඟයක් ඇති වෙන්නේ කොහොමද කියලා අමුතුවෙන් විස්තර කරන්න වුවමනා නැහැනේ. යුරෝපය විතරක් නෙවෙයි ලෝකේ හැම රටකටම මේ අර්බුදය අනිවාර්යෙන්ම බලපානවා. නොස්ට්‍රඩාමස්ගේ පුරෝකථන ඇත්ත නම් ලෝකයේ තියෙන්නේ දැඩි අවදානමක. ඔහු ඉදිරිපත් කරපු පුරෝකථන ඇත්ත කියන්න කලින් කියපු දේවල් සාධනීය මට්ටමකට ප්‍රමාණවත්. හැබැයි ඒ සියල්ල පුරෝකථන සහ උපකල්පන පමණයි. ඒ වගේම මේ දේවල් ලෝකයේ විවිධ විද්වතුන් සහ විශ්ලේෂකයන් විසින් සඳහන් කරපු කරුණු සහ විග්‍රහ කිරීම. අනාවැකි පළකිරීම පිළිබඳව ලෝක ප්‍රසිද්ධ අනිත් පුද්ගලයා තමයි බාබා වැන්කා. එහෙමත් නැත්නම් බෝල්කන් වල නොස්ට්‍රඩාමස්. බල්ගේරියානු ජාතික කාන්තාවක් වන ඇය අවුරුදු 12 වෙනකල් සාමාන්‍ය ජීවිතයක් ගත කරපු පුද්ගලයෙක්. මූලාශ්‍රවලට අනුව 12 වෙනි වියේදී ඇය අමුතු සහ විස්තර කළ නොහැකි කුණාටුවකට මැදි වෙනවා. අන්න ඒ කුණාටුව නිසා ඇය අන්ධභාවයට පත් වුණා කියලායි මූලාශ්‍රවල සඳහන් වෙන්නේ. අන්න එතන ඉඳලා තමයි බාබා වෙන්කාගේ කතාව පටන් ගන්නේ. ඇය 9/11 ත්‍රස්ත ප්‍රහාරය, චර්නොබිල් ව්‍යසනය, ඩයිනා කුමරියගේ මරණය, ISIS ත්‍රස්තවාදී සංවිධානය බිහිවීම, ව්ලාදිමිර් පුටින්ගේ මැතිවරණ ජයග්‍රහණය, බැරක් ඔබාමාගේ මැතිවරණ ජයග්‍රහණය සහ තුන්වන ලෝක යුද්ධය වගේ කරුණු පිළිබඳව අනාවැකි පළ කරලා තියෙනවා. ඒ වගේම ඇය සඳහන් කරපු අනාවැකි සත්‍යවීමේ සම්භාවිතාව 85% කියලත් ලෝකයේ තුල ප්‍රසිද්ධ පිළිගැනීමක් තියෙනවා. මෑත කාලිනව ඇය පිළිබඳවත් කතාබහට ලක්වෙන්නේ මේ රුසියානු යුක්‍රේන අර්බුදයත් එක්ක. යුරෝපීය මුඩුබිමක් බවට පත්කිරීමෙන් පසු රුසියාව ලෝකයේ බලවතාවනු ඇත. අයිස්මෙන් සියල්ල දියවී යනු ඇත. නමුත් එක් පුද්ගලයෙකු නොසැලී සිටි. ඒ ව්ලාදිමිර් පුටින්ගේ සහ රුසියාවේ මහිමයයි. කිසිවෙකුට රුසියාව නතර කළ නොහැක. මේ ඇය විසින් විවිධ අවස්ථාවලදී සඳහන් කරපු පුරෝකථන. ඒ වගේම ඇය රතු මකරෙක් ගැනත් සඳහන් කරලා තියෙනවා. මේ රතු මකරා මුළු ලෝකයම පාලනය කරනවා කියලත් ඇය සඳහන් කරලා තියෙනවා. මේ රුසියානු යුක්‍රේන අර්බුදයත් එක්ක රතු මකර කියන්නේ රුසියාව කියලා බොහෝ දෙනෙක් විශ්වාස කරනවා. මොකද මේ වෙද්දී ඒ වෙනුවෙන් වටපිටාව ගොඩනැගිලා තියෙන නිසා. මේ සියලුම පුරෝකථන වලින් බහුතරයක් ඇත්ත වෙලා තියෙනවා. හැබැයි ඉදිරියට වෙන්නට නියමිත කරුණු පිළිබඳව අපිට පුරෝකථනය කිරීමේ හැකියාවක් නැහැ. සහ මේ පුරෝකථන මත ඉඳගෙන අපිට තීරණ ගැනීමේ හැකියාවකුත් නැහැ. ඔයාට මොකද හිතෙන්නේ මේ ගැන? පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ජය වේවා.